විදුලි චුම්බකත්වය සහ ගැල්වනෝමීටර මූලධර්ම. ඊළඟට දෙවෙනි කොටස විදියට බයෝසාවර්ට් නියම. තුන්වෙනි කොටස විදියට චුම්බක ශේස්ත්‍රයක් තුල ආරෝපිත අංශුන්ගේ චලිතය. ඊළඟට අංක 4 කොටස විදියට විදුලි චුම්බක ප්‍රේරණය ඉලෙක්ට්‍රොමැග්නටික් ඉන්ඩක්ෂන් කොටස. ඊළඟට පස්වෙනි චූටි කොටසක් විදියට දාන්න පුළුවන් ප්‍රත්‍යාවර්ත ධාරා මූලධර්ම. රයිට්. ඒතර චුම්බක ශේස්ත්‍ර කියන්නේ කිසිදු සංකීර්ණ පාඩමක් නෙවෙයි. ලොකු සමීකරණ ගොඩකුත් නැහැ. උත්තර ධ්‍රවයේ දක්ෂිණ ධ්‍රවයේ සමහර කාලවල කොළ පාටට හුරු කහ පාට ආලෝකයක් එක්ක දකින්න හම්බ වෙනවා. සමහර කාලවල උත්තර ධ්‍රවයේ දක්ෂිණ ධ්‍රවයේ ඒක බොහොම සුන්දර දර්ශනයක්. මොකක්ද ඒකට කියන්නේ? අවුරෝරා දැන් පෘථිවියද එක්තරා ආකාරයක මැග්නට් එකක්. දැන් මේ පෘථිවි චුම්බක ශේස්ත්‍රයේ පෘථිවිය වටා පැතිරලා තියෙනවා. සූර්යයාගේ ඉඳලා එන ආරෝපිත අංශු වෙනවා ළමයි. ඒ ආරෝපිත අංශු ඇවිල්ලා පෘථිවියේ උත්තර ධ්‍රවය දක්ෂිණ ධ්‍රවය අතර තියෙන මෙහෙම ගත්තාම මේ අතර තියෙනවා මැග්නටික් ෆීල්ඩ් එකක්. ආරෝපිත අංශු ආපුවාම සූර්යයාගේ ඉඳලා එන ආරෝපිත අංශු වෙනවනේ. ඒතර ඒවා ඇවිල්ලා මේ චුම්බක ශේස්ත්‍රයට අහු වෙලා පෘථිවි උත්තර ධ්‍රවය දක්ෂිණ ධ්‍රවය අතර ඒවා චලන දෝලණය වෙනවා. මේ ලස්සන සිද්ධි තියෙනවා අපිට ඒ වලට වෙන්නම නැහැ. ඒතර ඒවත් එක්ක යනකොට ඒ අහු වුණු ඉලෙක්ට්‍රෝන මෙන්න මේ වගේ නිකන් සර්පිලාකාර පතවල යන්නේ උත්තර ධ්‍රවයයි දක්ෂිණ ධ්‍රවයයි. ඒවා ආරෝපිතාංශු අර්ධ ඒ චලනයත් එක්ක ලැබෙන එකක් ඒ විදිහට. ඒ ලස්සන ආලෝකේ. මේ ආරෝපිතාංශු අල්ල ගන්න ක්‍රම ආදීම හඳුනගෙන තිනවා. ඒවට කියන චුම්බක බෝතල් කියලා කියන. මැග්නටික් ආරෝපිතාංශු වතුර බෝතල් වගේ වතුර දාගන්න වගේ ඒ වගේ නිකන් ප්ලාස්ටික් හෝ වීදුරු බෝතල් වලට ආරෝපිතාංශු අල්ලන්න බෑ. මේ අවකාශයේ තියෙන ආරෝපිතාංශු අල්ලන්න පුළුවන් චුම්බක බෝතල්. චුම්බක ශේස්ත්‍ර පාවිච්චි කරලා චුම්බක ශේස්ත්‍ර වලින් ආරෝපිතාංශු හිර කරගන්න. ආරෝපිතාංශු හිර කරලා ඒක අල්ලගෙන පෘථිවියට අරගෙන එනවා. නිකන් අරන් එන්න බෑ. අවකාශයේ තියෙන අභ්‍යවකාශ ගමන් වලදී ආරෝපිතාංශු අල්ලන්නේ මේ විදිහට. මැග්නටික් ෆීල්ඩ්ස් පාවිච්චි කරලා අල්ලන්නේ ආරෝපිතාංශු. අල්ලලා ඒව තුල ආරෝපිතාංශු හිර කරගෙන එනවා. ඒතර ආරෝපිතාංශු වතුර වගේ පේන්නේ නැහැ. ඝන ද්‍රව වගේ පේන්නේ නැහැ. ඒව ගෙනල්ලා ඊට පස්සේ ඒවැ තිබුණු ආරෝපිතාංශු පරීක්ෂා කරනවා. විද්‍යාගාර තුල. ඉතින් ඔක්කොම මේ භෞතික විද්‍යාව, රසායන විද්‍යාව මේ ඔක්කොම ගණිතයත් එක්ක ලැබුණු මිනිසුන් හිතන නිසා තියෙන දේවල්. හරිද? මේවා ලස්සනයි. අපි මේ වගේ දණ්ඩ චුම්බකයක් ගමු. එහෙම ගත්තොත් මෙතන N ද්‍රවය, මෙතන S ද්‍රවයනේ. N අර ධන විකර්ෂණ වගේ, ඍණ විකර්ෂණ, ධන ඍණ ආකර්ෂණ වගේ. අතර N විකර්ෂණ අක්ෂයේ N ද්‍රවයක් මේ හරිය අතෑරියොත් ඒක මෙහෙම යනවා. ඉවතට. මේ හරිය අතෑරියොත් එහෙම මේක වගේ මාර්ගයක මේක යන්නේ. මේ හරිය අතෑරියොත් මේ වගේ මාර්ගයක මේක යන්නේ. මේ හරිය අතෑරියොත් මේ වගේ මාර්ගයක එක යන්නේ. මේ හරිය අතෑරියොත් මේ වගේ මාර්ගයක එහෙම යන්නේ. මේ හරිය අතෑරියොත් මේ වගේ මාර්ගයක මෙහෙම එන්නේ. මේ හරිය අතෑරියොත් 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 මෙහෙම. ඊට පස්සේ මේ හරියෙන් අතෑරියාම සාහට මේ ආරෝපණය මෙහෙම ගිහිල්ලා මේ අතර මෙහෙට ඇදලා ගන්නවා එස්සට. එතකොට මේ වගේ අපි අහලා තියෙනවා මේ වගේ යකඩ කුඩු හරි මේ දාලා ලස්සන්ට මේකේ කරන්න පුළුවන්. බල රේඛා විහිදෙන්නේ N ද්‍රවයේ සිට S ද්‍රවයට. ඔල පොඩි කාලේ කරලා තිනවනේ දණ්ඩ චුම්බකයක් අරගෙන කාඩ්බෝඩ් එකක් හරි උඩින් තියලා මේ යකඩ මැග්නට් එක යටින් තියලා ඊළඟ යකඩ කුඩු උඩින් දාලා තට්ටු කළාම ඒ යකඩ කුඩු යම් රටාවකට පෙළ ගැහෙනවා. එතකොට පොළවෙන් හම්බුණ චුම්බක ගතිගුණ තියෙන ද්‍රව්‍ය අර දේව නිදහස එල්ලුවාම පෘථිවියේ අර දේව පෘථිවි මොනවාද උතුරු දකුණු දිශාවට හැරුණා. එක පැත්තකට කොයි පැත්තට එල්ලුවත් එක පැත්තකට සෙට් වෙලා හැරිලා හිටිනවා. එක පැත්තට හැරිලා හිටිනවා. එතකොට මේ පෘථිවි චුම්බක බලපෑම නිසා තමයි එහෙම වෙන්නේ. හරිද? ඒ අනුව ඔය අතීතයේදී දිශා හොයාගන්න නේද? හරිද? නාවික කටයුතු වලට ගමන් වලදී නේද? ආදී දේවල් වලදී දිශා හොයාගන්න. තාමත් ඒ මෙතඩ් තමයි පාවිච්චි වෙන්නේ. වෙන ක්‍රම. දැන් සංඛ්‍යාංක ඉලෙක්ට්‍රොනික විද්‍යාවත් එක්ක ඒ ගැන කල්පනා කරන අය ඉලෙක්ට්‍රොනික එක්ක සියලු දේවල් සම්බන්ධ කරනවා. කල්පනා කළේ ඒවා බද්ධ කරන හිතන නිසානේ ඔක්කොම. හිතන කෙනා හිතුවම් පුළුවන්. මේකත් හිතුවම් පුළුවන්. ඒ ගන්න පුළුවන්. 3S ගන්න පුළුවන්. අරද දක්ෂකම තිබ්බට වැඩක් නැහැ ප්‍රැක්ටිස් කළේ නැත්තම්. යන්නේනවා මාර විදියට. හොඳයි. දැන් ඔය විදියට චුම්බක බල රේඛා. දැන් චුම්බක ශේස්ත්‍රයක් කියලා කියන්නේ මොකද්ද පුතා? චුම්බකයක හෝ චුම්බක ද්‍රව්‍යයක චුම්බක බලපෑම් පැතිර පවතින ප්‍රදේශය චුම්බක ශේස්ත්‍රයක්. චුම්බක බල රේඛා. චුම්බක ශේස්ත්‍රයක නිදාස් කරන ලද ලක්ෂීය උත්තර ද්‍රවයක්
ගමන් කිරීමට පෙළඹෙන මාර්ගය චුම්බක බලරේඛා ලෙස හැඳින්වේ. හැමෝම අද දුන්න ටියුට් එකට එන්න පළවෙනි පිටුවට. දැන් එතන තියෙනවා චුම්බක බලරේඛාවල ලක්ෂණ. දැන් අපි මේ ඔක්කොම වෙනම ලියන්න යන්න ඕනේ නෑ. මම නිකන් බලරේඛා සහ හැඳින්වුව පාඩමට ආරම්භයක් විදියට බලරේඛා උත්තර ධ්‍රව වලින් ඉවතරද දක්ෂිණ ධ්‍රව වෙතටද වේ. පිටවන ඇතුළු පෘෂ්ඨ වලට ලම්බකයි මෙතෙන්දී. අර ඉසිත විදුත් වගේ. බලරේඛා කිසිවිටකත් එකිනෙකට ඡේදනය නොවේ. උදාසීන ලක්ෂ තුලින් ගමන් නොකරයි. ඒ කියන්නේ ශේෂ්ත්‍රයක් නැති තැනකින් යන්නේ නැහැ. චුම්බක බලරේඛාවකට යම් ලක්ෂයකදී ඇඳි ස්පර්ශකයේ දිශාවෙන් එම ලක්ෂයේ චුම්බක ශ්‍රාව ඝනත්වයේ දිශාව නිරූපණය වේ. දැන් මෙන්න මේ වගේ බලරේඛාවකට අපි යම් ලක්ෂයකදී ස්පර්ශකයක් ඇඳයි කියමු. ස්පර්ශකයක් ඇඳොත් එතන ස්පර්ශකයේ දිශාව එම ලක්ෂයේ චුම්බක ශ්‍රාව ඝනත්වයේ දිශාව නිරූපණය වේ. ඊළඟට බලන්න විවිධ චුම්බක නිසා ඇතිවන චුම්බක බලරේඛා. දැන් ලක්ෂීය උත්තර ධ්‍රවයක් වටා බලරේඛා උත්තර ධ්‍රවයක් විතරක් තිබුණොත් ඒකේ බලරේඛා යාගින් ඉවතට විහිදෙනවා. ඔය ඇත්තම රූපයක් තියෙන යකඩ කුඩු දාලා එන් ද්‍රවයක් විතරක් තිබුණොත් බලරේඛා තියෙන විදිය තමයි උතන තියෙන රූපයක් යකඩ කුඩු දාලා. ඊළඟට දණ්ඩ චුම්බකයක් වටා බලරේඛා ගත්තොත් මෙහෙම පේනව නේද? එන් වලින් ඉවතට එස් වෙතට. ඔය ඇත්තටම එකක් තමයි යකඩ කුඩු දාලා බලරේඛා පෙන්වලා තියෙන්නේ. ඊළඟට විජාතීය චුම්බක ද්‍රව දෙකක් අතර බලරේඛා. එන් සහ එස් තිබුණොත් ඒ අතර එන් වලින් ඉවතට එස් වෙතට. ඊළඟට සජාතීය එන් අතර. එතකොට මැද්දේ උදාසීන ලක්ෂයක් ඇති වෙනවා. පේනව නේද? බලරේඛා නැති ප්‍රදේශයක් තියෙනවා. දැන් අපි මාතෘකාවකට එමු විද්‍යුත් චුම්බකත්වය කියලා. ඉස්සර විද්‍යුත් ධාරා වෙනම ධාරා විද්‍යුතේ වෙනම ශේෂ්ත්‍රයක් විදිහට ගියා. ඉස්සිත විද්‍යුතේ වෙනම ඉගෙන ගත්තා. චුම්බක ශේෂ්ත්‍රත් එක්ක වෙනම ඉගෙන ගත්තා. අතර විද්‍යුත් ධාරා සහ චුම්බක ප්‍රතිඵල ගැන සම්බන්ධයක් දැනන් හිටියේ නෑ. 1820 දී විතර ඩෙන්මාර්ක් ජාතික ක්‍රිස්ටියන් අර්ස්ටඩ් කියන විද්‍යාඥයා ඔහු ධාරා විද්‍යුතේ සම්බන්ධ පරීක්ෂණයක් කළා. හරිද? මෙහෙම ප්‍රතිරෝධයක් කරා කරන්ට් එක යවලා එයා ධාරා විද්‍යුත් පරීක්ෂණයක් කළා මේම කම්බියක. එතකොට එහෙම කරනකොට ඔහුගේ විද්‍යාගාරයේ මේසේ ඒ කම්බිය අසර තිබුණා මාලිමාවක්. ඔහු නිරීක්ෂණය කළා අහම්බෙන් ලැබුණු දෙයක්. හරිද? මේ පරිපතේ විදුලි ධාරාව ගලනකොට ස්විච් එක සංවෘත කරලා විදුලි ධාරාව ගලනකොට දැන් මේකේ මැග්නට් එක පෘථිවි උතුරු දකුණු දිශාවට යොමු වෙලා තියෙනවා නම් ns මේ විදියට මේකේ කරන්ට් එක යනකොට පොඩි යට මේ දර්ශකයේ උත්ක්‍රමණයේ වෙනසක් වෙනවා. අර්ස්ටඩ් කල්පනා කළා එනම් මේ ස්විච් එක ඔෆ් කළාම ආයි උතුරු දකුණු දිශාවට යනවා. ස්විච් එක සංවෘත කළාම දර්ශකයේ කට වෙනස් වෙනවා. ධාරාවක් ගෙන එන සන්නායකයක් නිසා ඒවට චුම්බක ප්‍රතිඵලයක් ඇති වෙනවා කියන එක. මොකද මාලිමාවේ කට්ටේ උත්ක්‍රමණයේ වෙනසක් සිද්ධ වෙන්න නම් ඒ වෙලාවේ මොකද්ද? අනිවාර්යෙන් ඒවට චුම්බක ශේෂ්ත්‍රයේ වෙනසක් වෙන්න ඕනේ කියලා අධ්‍යයනය කළා. විදුලි ධාරාවක් නිසා ඇතිවන චුම්බක ප්‍රතිඵල කියන එක. ආරම්භය ගත්තේ ඒකත් එක්ක. මයිකල් ෆැරඩේ පරීක්ෂණය කළේ වැඩිය රසායන විද්‍යාව සම්බන්ධ. මොකද ඔහු හම්ප්‍රි ඩේවි යටතේනේ වැඩ කළේ. මයිකල් ෆැරඩේගේ ජීවිත කතාව තුල නේද ඔහු ඉතා දුප්පත් පවුලක දරුවෙක්. එතකොට ඒක නිසා ඉගෙන ගන්න තරමටවත් මුදලක් නැති නිසා ඔහු කුඩා අවදියේම බුක් බයින්ඩින් කරන තැනක දැම්ම රැකියාවට තාත්තා. හම්ප්‍රි ඩේවි එනවා එයා කරපු පොඩි රිසර්ච් වල පොත් ලියලා එයා කරන දේවල් අර බයින් කරගන්න එතෙන්ට ගේනවා. බයින් කරලා විවේක ලැබුණු වෙලාවට මයිකල් ෆැරඩේ මේව කියවනවා. කියවලා දිහිම් කියනකොට එයාට මේවට ආසාවක් ඇති වුණා. නිසා හම්ප්‍රි ඩේවි ආපුවාම නිතර කියනවලු සර් මට සගේ ලැබ් එකේ මේ විද්‍යාගාරයේ පොඩි ජොබ් එකක් මට දෙන්න. මම අතුපතු ගාගෙන අස්පස් කරගෙන එතන ඉන්නා. කියලා ඉතින් ඉතින් ඔහොම ඉතින් කියනකොට ඉතින් අන්තිමට හම්ප්‍රි ඩේවි යාගේ විද්‍යාගාරයේ වැඩ කරගෙන ඉන්න දුන්නා. එහෙම තමයි මයිකල් ෆැරඩේ යාගේ ජීවිත ගමන විද්‍යාඥයෙක් වීම ආරම්භ කළේ. ඒකත් එක්ක හම්ප්‍රි ඩේවිත් එක්ක පරීක්ෂණ කළා. රසායන විද්‍යාව සම්බන්ධව තමයි කළේ. ඒතර බෙන්සින් ද්‍රාවණය හොයා ගැනීම සම්බන්ධ ගෞරව හිමි වෙන්නේ කාටද? මයිකල් ෆැරඩේට. බෙන්සින් වල ව්‍යුහය නෙමෙයි ව්‍යුහය හොයාගත්තේ කවුද? කෙකියුලේ. ඒ කාලේ වෙනකොට මහා පරිමාණ විද්‍යුතය හොයාගන්න ක්‍රම තිබුණේ නැහැ. එතකොට කල්පනා කළා දැන් විදුලි ධාරාවක් නිසා චුම්බක ප්‍රතිඵල ඇති වෙනවනේ. ෆැරඩේ හිතුවා චුම්බක සහ ප්‍රතිඵල වලින් විදුලිය අනිත් පැත්තට ගන්න පුළුවන්. ඊට පස්සේ කල්පනා කළා පොඩි පරීක්ෂණ දිගට කළා. අන්තිමට 1833 විතර කාලෙදී තමයි මයිකල් ෆැරඩේ විද්‍යුත් චුම්බක ප්‍රේරණ මූලධර්ම හඳුරගන්න. චුම්බක ශේෂ්ත්‍රයක සන්නායක දණ්ඩක් චලනය කරලා සන්නායක දණ්ඩේ විදුලි ධාරාවක් ජෙනරේට් කරන්න පුළුවන් කියන එක. ඒ සංකල්පයත් එක්ක තමයි අවසානයේ මහා පරිමාණ විදුලි නිපදවීම ගැන ආවේ. ඊට පස්සේ විදුලි බෙදා හැරීමේ මූලික ජාලය මේ විදුලි ඔක්කොම සම්බන්ධ මූලික මහා පරිමාණ විදුලි බලාගාර ක්‍රමවේදය මයිකල් ෆැරඩේ හඳුන්වලා දුන්නා ලෝකෙට. ඒක තමයි ඒ රටවල් යුරෝපීය රටවල් ඊට පස්සේ සීක්‍රෙන් දිනු වෙන්න ගත්තේ. ඊට පස්සේ මෝටර නිපදුවා මේ ක්‍රමවේද වලට. තර මෝටර නිපදීම තුල කර්මාන්තශාලා විශාල වශයෙන් ගොඩ නැගුණා. දැන් අපි මේ පන්ති කාමරය තුල මේ වැඩ කරගෙන යන්නේ මේ මෝටර හරීමේ නිපදපු නිසානේ සහ විදුලි නිසානේ. මේක අරගෙන තාපගති විද්‍යා මූලධර්මයට අනුව හීට් එක ඇදලා එළියට දාන්නේ. මේ භෞතික විද්‍යාවේට පිංසිදු වෙන්නේ අපි යම් පහසුවකින් ඉන්නේ. ඒක නිසා මේ ලෝකෙට කරපු විද්‍යුතේ පියාලෙස අපි සලකන්නේ මයිකල් ෆැරඩේ.
එතන මේ විදුලි චුම්බකත්ව ප්‍රතිඵල. විදුලි ධාරාවක් නිසා ඇතිවන චුම්බක ප්‍රතිඵල. හරිද? ඒක නිසා මේක ලෝකයේ වෙනස් කරපු කොටසක් තමයි මේ චුම්බක ශේස්ත්‍ර විද්‍යුත් කතන්දර කියන එක. දැන් මැග්ලිව් ට්‍රේන් එකේ තනිකර චුම්බක ශේස්ත්‍ර වලින් පාකල සිත්‍ර මේවා ගොඩක් යෙදෙන තැන් තියෙනවා. හරිම ලස්සනයි වටිනා කොටසක් හොඳට ඉගෙන ගන්න කියන එකයි කියන්නේ. එහෙනම් අපි කතා කරගෙන යමු. දැන් අපි පැහැදිලි කරන්න යන්නේ ධාරාවක් ගෙන යන සන්නායකයක් අවට මේ චුම්බක ශේස්ත්‍රයක් ඇතිවන බව පෙන්වීම. මේ වගේ ගන්නවා තිරස් කාඩ්බෝඩ් තලයක්. මම මේක කියනවා A, මේක B, C, D, A, B, C, D තිරස් කාඩ්බෝඩ් තලයක්. මේකේ මැද්දේ චූටි සිදුරක් විදලා දානවා කම්බිය. සීන් කම්බිය. මේ කම්බිය දාලා මේක මෙහෙම මතු කරනවා. මේ කම්බිය දිගට. දාලා අපි මේ පැත්තෙන් මේ කම්බිය මන් නිකන් ධාරාවක් පහළට යන සලසන්න. මේ කම්බිය මෙහෙම ඇවිල්ලා කරන්ට් එක එතකොට මෙහෙන් ධාරාව උඩට යන්නේ. මේක පරිපතේ ස්විච් එකක් අපිට දාන්නත් පුළුවන්. දාලා ඉවර වෙලා ඒක කරන්ට් එකක් යන සලසනවා. ඕනම් කරන්ට් එක අඩු වැඩි කරන්න පුළුවන් අපිට ධාරා නියාමකයක් හරි මොකක් හරි විචාල ප්‍රතිරෝධයක් දාලා කරන්ට් එක අඩු වැඩි කරන්න පුළුවන්. මේක මත තනින් තන කුඩා මාලිමාවන් තියෙනවා. මාලිමා නෑ එක මාලිමාවක් තුනත් ඒක තියදී බලන්නත් පුළුවන්. මාලිමා කීපයක් තිබුණොත් කාඩ්බෝඩ් එක මත මාලිමා කීපයක් තියන්න පුළුවන්. යතර විවෘත විට හැම මාලිමාවකම දර්ශකයේ උත්ක්‍රමණය කොහෙටද යොමු වෙලා තියෙන්නේ? කොහෙටද? පෘථිවි උතුරු දකුණු දිශාව ඔස්සේ. ස්විච් එක වැහුවාම අපි දකිනවා මේ දර්ශකවල උත්ක්‍රමණ කොහෙටද වෙනස් වෙනවා. වෙනස් වෙන්නේ නිකම් මෙන්න මේ වගේ හිටින ස්විච් එක වැහුවාන් පස්සේ මේ වගේ ආකාරයට උත්ක්‍රමණ එක එක අතට යොමු වෙලා තියෙනවා. අපි බලමු එහෙම යොමු වෙන්නේ ඇයි අනුව මැග්නටික් ෆීල්ඩ් එකේ දිශාව තීරණය කිරීම. මම මේක දාන්නම් මෙහෙම කාඩ්බෝඩ් තලයේ PQRS කියලා. මේක PQRS. මෙතන AB ඍජු සන්නායකය A, B ඍජු සන්නායකය කියලා. AB ඍජු සන්නායකය PQRS තිරස් කාඩ්බෝඩ් තලය මැදින් දමා ඇති අතර කම්බියේ දෙකලවරට විදුලි කෝෂයක් සහ K ස්විච් එකක් සම්බන්ධ කර ඇත. මේ වගේ වෙලාවක මේ චුම්බක ශේස්ත්‍රයේ දිශාව හොයාගන්න අපි පාවිච්චි කරනවා සුරත් නීතිය. මීට පෙරත් වගේ සුරත් නීති පාවිච්චි කළා මොකටද? කෝණික ගම්‍යතාවය, කෝණික ප්‍රවේගය, බලගූර්ණ ආදී දිශා සොයාගන්න පාවිච්චි කළා. හැමෝම ගන්න දකුණු අත. දකුණු අත ගන්න මෙහෙම. අනිත් අතට ගන්න පෑන. තුඩ උඩට හිටින්න අල්ලන්න පෑන. පෑන අරගෙන පෑන යටින් අල්ලන්න ඕන. දැන් පෑනේ තුඩ උඩට හිටිනවා කියන්නේ කරන්ට් එක උඩට යනවා. මහපට ගිල්ල තියන්න ධාරාව ගලන පැත්තට. පැත්තට තියලා කම්බිය අල්ලන පරිදි අත්ල වක්‍ර කරන්න. අල්ලන්න එපා කරන්ට් පරිදි විදුලි ධාරාවක් යනවා. හරිද? හාද වක්‍ර කළාම ඒ මහපට ගිල්ල හැර ඉතිරි ඇඟිලි යොමු වන පැත්ත තියෙනව නේද? ඒ යොමු වෙන්නේ චුම්බක ශේස්ත්‍රයේ දිශාවට. ඒ යොමු වෙන්නේ චුම්බක ශේස්ත්‍රයේ දිශාවට. පැහැදිලිද? දැන් ඔබ කම්බිය ධාරාව අනිත් පැත්තට ගෙනියන පරිදි උල යටට දාන්න. ආයි ධාරාව ගලන පැත්තට මහපට ගිල යොමු කරන්න. මහපට ගිල යට හරි දැන් කම්බිය අල්ලන පරිදි අත්ල වක්‍ර කරන්න. කරන්ට් එක පහළට යන්නේ අත්ල වක්‍ර කරන්න. අමාරු අත් ඇඹරිලා පැටලිලා මූණ වල ඇඹරිලා ගිහිල්ලා ඕම අනේ. එතකොට සුරා. එතකොට මැග්නටික් ෆීල්ඩ් එක කොහොමද තියෙන්නේ? මෙහෙම. දැන් කම්බිය අල්ලන්න තුඩ මෙහෙට ඉටින් අල්ලන්න. වම්මදී ඒ අතට අල්ලලා දැන් දාන සුරත් නීතිය තුඩ එහෙට නම් ධාරාව එහෙටන යන්නේ. කෙදිරි ගන්න එපා පුතා. පුතාට කරන්ට් වැදිලා. අල්ලන්න එපා මහපට ගිල්ල කම්බියේ ධාරාව ගන්න දිශාවට යොමු කරලා කම්බිය අල්ලන පරිදි අත්ල වක්‍ර කරන්න. එහෙම කළාම මොකද්ද? මැග්නටික් ෆීල්ඩ් එක. ඒතකොට බලන්න ඉතින් මේක දැන් අල්ලගෙන දැන් මොකද්ද මේ කරන්නේ? චුම්බක ශේත්‍රයේ දිශාව තීරණය කරනවා. අර මෙහෙම ගිහිල්ලා බල රේඛාව මෙහෙම යන්නේ. දැන් ඔයගොල්ලෝ මේ පෑන මෙහෙම අරගෙන මෙහෙම තියලා ඔහොම බලන්න. එහෙන් බැලුවාම බල රේඛා නිකන් වටේ පේන්න ඕන. කරන්ට් එක අරහෙට තුඩ අරහෙට නම් දැන් රවුම් මන්ද පොරවල්ට මැවෙන්නේ නැහැ. හරිද? ටිකක් සාමාන්‍ය බුද්ධියක් තියෙන කෙනාට මේ බල රේඛා මැවිලා පේනවා. රවුම්. පොඩා රවුම් මැවිලා පේනවද? හොඳයි. එතන මෙතෙන්දි සුරත් නීතිය. මොකද්ද? සුරතේ මහපට ගිල්ල හැර ඉතිරි මහපට ගිල්ල සන්නායකයේ ධාරාව ගලන දිශාවට යොමු කර කම්බිය අල්ලන පරිදි අත්ල වක්‍ර කළ විට ඉතිරි ඇඟිලි යොමු වන දිශාවෙන් චුම්බක ශේස්ත්‍රයේ දිශාව නිරූපණය වෙනවා. එතකොට මේ චුම්බක ශේස්ත්‍ර පාඩම පුරා මතක තියාගන්න සුරත් නීතිය මාර වැදගත්. සුරත් නීතිය වම්මතින් දැම්මොත් ඔක්කොම කතන්දර කන පිට ගහනවා. සමහරට අමතක වෙනවා අත. අරද අන්තිම වෙනකම් විද්‍යුත් චුම්බක පේරන හරියට වෙනකම්ම සුරත් නීති කතන්දරේ ඕන වෙනවා. ඒකත් එක්ක හරි ලේසි. අරද පොඩි සරල ක්‍රියාකාරකම් එක්ක තියෙන්නේ. මෙහිදී චුම්බක ශේස්ත්‍රයේ දිශාව සොයා ගැනීම සඳහා සුරත් නීතිය භාවිත කරයි. දැන් ලියනකොට අපි දැන් මෙහෙම ලිව්වොත් කම්බියක් දාලා මේ තියෙන්නේ මොනවද? සම්මත ධාරාව දකුණු දෙසට ගලා යයි.
මේ අයි ඊළඟ අංක දෙක දාලා සම්මත ධාරාව ඉහළට ගලයි. මෙහෙම රවුමක් දාලා තිතක් දාලා තියෙනවා මෙහෙම දාලා. මේක අදහස මෙහෙම කම්බිය තියෙන. දැන් පොතේ තලයේ තමයි බෝඩ් එක. ඍජු සන්නායකේ පොතේ තලයට ලම්බකව තියෙන තිතක් දාලා තියෙන ධාරාව එළියට එනවා. අර තිතක් දාලා තියෙන ධාරාව එළියට එනවා කියන එක අදහස් කරන්නේ. ඊළඟට අංක 4 දාලා මෙහෙම කතිරයක්. ඒ කියන්නේ ඍජු සන්නායකේ පොතේ තලයේ ලම්බකව පවතින අතර ධාරාව පොත තුලට ඇතුළට ගලනවා කියන එක අදහස. දැන් පේපර් එකේ කියනකොටත් කඩදාසි තුලට කඩදාසි ඉවතට එහෙම කියලා තමයි ප්‍රශ්න පත්‍රය කියන්නේ. අපි පොතේ ලියන ඉඳ පොත තුලට ඒකට කන්න නැත්නම් කඩදාසිය තුලට එහෙමයි පේපර් එකේ එහෙම කියනකොට කියන්නේ. හරිම ලේසි මේ ප්‍රශ්න ඔයගලන්ට තේරෙයි. චුම්බක ශාස්ත්‍රات A-level පේපර් එකේ ප්‍රශ්න ඉක්මන් කරගන්න තියෙන ක්‍රමයක්. MCQs වලදී එහෙම. ඊළඟට පස්වෙනි එක. දැන් අපි චුම්බක ශාස්ත්‍ර නිරූපණය කරනකොට මෙහෙම දුන්නොත් දැන් මෙහෙම බල රේඛා අපිට මෙහෙම නිකන් බල රේඛා නිරූපණය කරනකොට රේඛා. මේකෙන් අදහස චුම්බක ශාස්ත්‍රය මැග්නටික් ෆීල්ඩ් එක තිරස්ස දකුණු දෙසට කියන එකයි. බල රේඛා අතරින් පරතර සමාන වෙන්නේ නැන්දොත් ඒකාකාර ශාස්ත්‍රයක් කියන අදහස තියෙනවා. ඊළඟට මෙහෙම බල රේඛා ටිකක් අඳින්න. මෙහෙම බල රේඛා ටිකක් ඇඳාම චුම්බක ශාස්ත්‍රයේ සිරස්ස ඉහළට වේ. දැන් සමහරවිට මෙහෙම කතිර ගොඩක් දානවා. මේක අදහස චුම්බක ශාස්ත්‍රයේ පොත තුලට කියන එකයි අදහස. අට දල මේ වගේ නිකන් අපි නිරූපණය කරනකොට මෙහෙම තිත් ගොඩක් දානවා. මේකේ අදහස චුම්බක ශාස්ත්‍රය පොතේ තලයට ලම්බකව පොතෙන් ඉවතට වේ. ඊළඟට අපි ධාරාවක් ගෙන යන ඍජු සන්නායකයක් වටා චුම්බක බල රේඛා නිරූපණය කිරීම. අංක 1 ඍජු සන්නායකයේ ධාරාව පොත තුලට ගෙන යන විට කියලා දාන්න. මෙහෙම සන්නායක කම්බිය ඇඳහම මෙහෙම කම්බිය අඳිනවා. ධාරාව පොත තුලට නම් මෙහෙම නිරූපණය කරන්න. මට කියන්නේ චුම්බක ශාස්ත්‍ර රේඛා තියෙන විදිය කොහෙටද කියලා කියන්නේ බල රේඛා පවතින නිකන් කොයි අතටද? දැන් ඍජු කම්බියක් වටා පැහැදිලි වෘත්තාකාර චුම්බක ශාස්ත්‍රයක් ඇති වෙන්නේ. ඒතර වෘත්තාකාර ශාස්ත්‍රය ඇති වෙනකොට බල රේඛා තියෙන්නේ කොයි අතරද කියලා හොයාගන්න තමයි ටක් ගාලා පාවිච්චි කරන්නේ කවුද? සුරත් නීති. කොයි අතරද තියෙන්නේ? ඔතන ඉඳලා මේ බෝඩ් එකේ තියෙන කම්බියට සුරත් නීති දාන්න. ඒතර මෙහෙම ඇතුළට නියෝ. තියෙනකොට බල රේඛා මෙහෙම. මේක මෙහෙන් ගිහලා තව බල රේඛා වෘත්තාකාර බව පැහැදිලි. දැන් මම එක බල රේඛාවක් මෙහෙම ඇඳගිමු. එතකොට අපි මේ විදිහට මෙතනදී මෙහෙම ඊළඟ බල රේඛාව මම මෙහෙම ඇඳා. ඊළඟ බල රේඛාව මම අඳිනකොට මෙහෙම. මේ අඳිනකොට මම නිකන් පොඩි ඌමනාවෙන් යමක් කළා. ඒකල යම මොකද්ද? මොකක්? ඈත් කළා. මොනවද ඈත් කළේ? බල රේඛා අතර පරතරය ඈත් කළා. අතර මේ බල රේඛා අතර පරතරයට වඩා මේක ඈතයි. මේකට වඩා මේක ඈතයි. ඒකෙන් මොන වගේ අදහසක්ද ගන්න උත්සාහ කරන්නේ නැත්තේ? ඔය තමයි පොඩි කරුණු වැදගත්. ප්‍රශ්නවලදී නැත්නම් ওই රූප ටික ඇඳලා දාලා චිත්‍ර ටිකක් පාඩම් කරගන්න එක නෙමෙයි මේක අදහස. පන්තිකේදී ප්‍රශ්නයක් කරන්න අදහස සහ මේ තියරි එකේ යෙදෙන විදි කියනවා. අර බල රේඛා අතර පරතරය වැඩි වීමෙන් ගම් මේවන්නේ මොකද්ද? මොන වගේ අදහසද ඔබට හිතෙන්නේ? කම්බිය ඉඳලා ඈතට යන්න චුම්බක ශාස්ත්‍රයේ තියෙන ප්‍රබලතාවය අඩු වෙනවා කියන එකයි එතන අදහස. ඒතර අඳිනකොට MCQs වලට මේවා දීලා තියෙනවා. එක වගේ රූප හරි පරිස්සමෙන් ගන්නවා. සුරත් නීතියෙන් දිශාව තීරණය කරපුවා උත්තරේ තීරණය කරන්න එපා. මේවත් හොඳ ප්‍රශ්න ඉස්සරහට තියෙනවා. අපි සැප් පේපර්ස් වලට දානවා. අංක 1 දාලා ලියන්න සන්නායකයේ මත බලයක් ඇතිවන බව පෙන්වීම. සන්නායකයේ මත බලයක් ඇතිවන බව පෙන්වන්න අපි මෙහෙම ගන්නවා ඍජු සන්නායක කම්බි දෙකක්. එක සන්නායක කම්බියක් මම හිතන්නම් මෙහෙම AB හා CD මේ සන්නායක කම්බි දෙක මත පොඩි ත්‍රිමාන රූපයක් වගේ අඳින්න උත්සාහයක යෙදෙනවා. AB හා CD ඍජු සන්නායක කම්බි දෙක මත මේ PQ සන්නායක කම්බිය තියෙනවා. ඒක මත නිදහසේ චලනය වන හැකි පරිදි PQ සන්නායකය තියලා තියෙනවා. මෙහෙම ධාරාවක් ගලා යන විදිහට පරිපතය සකස් කරනවා. අපි හිතමු මෙහෙම විදුලත් කෝෂයක් දානවා. දාලා ඉවරලා ඕනනම් ධාරාව කන්ට්‍රෝල් කරන්න මෙතන ස්විච් එකක් ධාරා නියාමකයක් අපි අවශ්‍ය පිට ස්විච් එකක් දානවා මොන හරි K කියමුක යතුරු. ඒතර ඒ සන්නායක දෙක මත PQ නිදහසේ චලනීමේ පරිදි තියලා මට අවශ්‍යයි මෙතනදී මැග්නටික් ෆීල්ඩ් එකක් ඇති කරන්න. උඩින් යටින් මම ගන්නවා පුතාලා U චුම්බකයක්. මෙහෙම අපි U මැග්නට් එක මෙහෙම අපි හිතමු මේ වගේ අග්‍ර දෙක. උඩට හිටින්න දානවා N යටට දානවා S. එතන බල රේඛාව U මැග්නට් එක ඔහොම සෙට් කළාම බල රේඛා මේ කම්බි හරහා උඩ ඉඳලා පහළට හිටිනවා. ඊට පස්සේ මම එහෙම සන්නායකයේ තියලා මෙතන ස්විච් එක දානවා. ස්විච් එක දැම්මහම මට පේනවා දැන් මේ PQ සන්නායකයේ විද්‍යුත් ධාරාවක් යනවා. මට හැට පේන්නේ නැහැ. මීටරයක් තිබ්බොත් පේනවා කරන්ට් එක යනවා. ඕන මීටරයක් දාලා ඒක යන කරන්ට් එක චෙක් කරන්න පුළුවන්. එහෙම ධාරාවක් යනකොට අපිට පේනවා මේ PQ සන්නායකය චලනය වෙනවා. ඉතින් PQ කෙනා නිකන් චලනය වෙන්නේ නැහැ. එහෙනම් PQ චලනය වෙන්න නම් කවුරුත් චලනය කළේ නැහැ නේ. PQ මත බලයක් ඇති වෙන්න ඕන. මට කවුරු හරි තියෙනවා නම් කුඩයක් දෙන්න. ඔය පුතාලා දෙන්න එන්න ස්ටේජ් එකට. මේ පුතා දැන් ඔයා අත් දෙක ඉස්සරහට දික් කරන්න. මම කියනවා දැන් මේ මොකද්ද? දකුණු අතනේ මේ පුතා. මේ තියෙන්නේ මොකද්ද? AB සන්නායකය. හාද?
මේ තියෙන්නේ මොකද්ද? CD සන්නායක. හොඳට වැඩ කරනවා. එහාට මෙහාට තියාගන්න පුළුවන්. මේ මොකද්ද? උඩේ පිස්සුද මේ PQ සන්නායකය. මේ PQ සන්නායකයට AB හා CD සන්නායක මත නිදහසේ චලනය විය හැකි පරිදි මුකුත් නැත් මේම සන්නායකය මත මේම නිදහසේ කිචි වගේද නෑ නේ පුතා. හරි මේ සන්නායකය මත නිදහසේ එහාට මෙහාට ගෙනියන්න පුළුවන්. හරි නේද? AB තියෙනවා CD තියෙනවා PQ තියෙනවා. තව විදුත් කෝෂ ඒවා කොහේ හරි ඇති. හරිද? right. ඒ කෝෂ දෙකෙන් තල්ලු කරන ධාරාව පාලනය කරන ධාරා නියාමකයකුත් තියෙනවා. හරි. අවශ්‍ය විදිහට ස්විච් එක දාන්න පුළුවන්. ඒක දානකොට මේ පරිපථයේ ධාරාව ගලනවා. හරිද? මේ පුතා තමයි U මැග්නට් එක. පේනවනේ චුම්බක ශේෂ්ත්‍ර රව් වෙලා කොණ්ඩෙත් උඩ ගිහිල්ලා එහෙම ගතියකට තියෙනවා. හොඳයි. පුතා එක දැන් උත්තර ද්‍රවය අල්ලන්න උඩින්. පේනවනේ අවබෝධයි නියමයි. හොඳයි. එතකොට මේ තියෙන N ද්‍රවය. මේ පුතා පේනවනේ U අකුරක් වගේ. හරි. මේව U මැග්නට් එක. හරිද? දැන් මේ තියෙන යටින් තියෙන මොන ද්‍රවයේද? S. දැන් 3D තන උඩින් තියෙන මොන ද්‍රවයේද? N ද්‍රවය. ඒතර මැග්නටික් ෆීල්ඩ් එක ඔයගොල්ලෝ කොහේ ඉඳලා කොහෙටද පෙන්නන්නේ? උඩ ඉඳලා යටට. හාද? දැන් ඔයගොල්ලන්ට පේන්නේ මැග්නටික් ෆීල්ඩ් එක මොනවද? තිත්ද, කතිරද, ඉරිද? ඉරි පේන විදිහ අතින් පෙන්නන්න උතන ඉඳලා. එතකොට දැන් හරි උඩින් බැලුවාම උඩින් ඔයගොල්ලෝ ඉස්සරහින් ඉඳලා බැලුවම ඉරි. මම බලනවා මේ දැන් N උඩ තියෙනවා S යට තියෙනවා මම යටින් බලනවා. හරි. මම යටින් බැලුවොත් මට මොන වගේද පේන්නේ? තිද්ද කතිරද? තිත්. මම උඩින් බලනවා ඔහොම. උඩින් බැලුවොත් මට මොනවද පේන්නේද? මැග්නටික් ෆීල්ඩ් එක උඩ ඉඳලා යට යනවා කතිර පේන්නේ. තේරෙනවනේ? දැන් 3D දාන්න ඕන. 3D දාන්නේ නැත්නම් හරිම ලේසි. එහෙම තිනකොට දැන් ස්විච් එක තාම දාලා නැහැ. තාම පරිපථයේ කරන්ට් එක යන්නේ නැහැ. මේ හරිය මැග්නටික් ෆීල්ඩ් එක තියෙනවා. දැන් මම තාම ස්විච් එක දැම්මේ නැහැ. දැන් පරිපථයේ ඕකේ. මේ ඔක්කොම ඇටෝම සකස් කරලා තියෙන්නේ. දැන් මම ස්විච් එක දානවා මෙහෙම. හරි. දැන් මොකද යන්නේ නැත්තේ? හරි. අන්න ඒ වගේ සන්නායකේ මොකද උනේ? චලනය වුණා. පැහැදිලි නේද? එතකොට එහෙම දාපු ගමන් දැක්කද? සන්නායකේ චලනය වෙනවා. පැහැදිලි නේද? බලයක් ඇති වුණා. කරන්ට් එක ගියා. හොඳයි. ඔකේ පුතා thank you. හරි. ඔබ ටියුට් එකේ 4 වෙනි පිටුවට එන්න පහළ. 4 වෙනි පිටුවේ පහළ අර ත්‍රිමාන රූපේ පේනව නේද? දැන් AB හා CD ඍජු සන්නායක දෙක තියෙනවා. ඒක මත නිදහසේ චලනය විය හැකි පරිදි PQ තියෙනවා. ඒකේ අර ද්‍රව දෙක විතරයි ලකුණු කරලා තියෙන්නේ උඩින් යටින්. මැග්නටික් ෆීල්ඩ් එක උඩින් ඉඳලා යටට තියෙනවා. මේ වගේ PQ ඍජු සන්නායකය මෙහෙම තියලා තියෙනවා. එහෙම තියලා තියෙනකොට මේකේ මැග්නටික් ෆීල්ඩ් එක උඩින් ඉඳලා බැලුවාම පල්ලෙහාට කතිර ආකාරයේ ශේෂ්ත්‍රයන්. අතර මේ ඍජු සන්නායකය අපි හිතමු මෙහෙම ඇවිල්ලා අයිදාරාවක් යනකොට මේකේ ඒ රූපේ දක්වා ඇති දිශාවට චලනය වන බව මෙන්න මේ අතර රූපේ දක්වා ඇති දිශාවට චලනය වන බව නිරීක්ෂණය වේ. මේ අනුව පැහැදිලි වන්නේ ධාරාවක් ගෙන යන ඍජු සන්නායකයක් චුම්බක ශේෂ්ත්‍රයක තැබුව විට එය මත යාන්ත්‍රික බලයක් ඇතිවන බවයි. මේකදී පරීක්ෂණාත්මකව පෙන්වලා දුන්නා දැන් ධාරාව වෙනස් කර මේක මත ඇතිවන බලය චෙක් කළා. ධාරාව වැඩි කරනකොට අපි දැක්ක දේ තමයි මේක මත බලය වැඩි වෙනවා. ඇත්තට මේක බලය ඇති වෙන්නේ මේක ඇතුළේ යන ඉලෙක්ට්‍රෝන මත. එහෙනම් මෙතනදී මේ චුම්බක බලය රඳාපවතිනවා මේ සන්නායකය තුලින් ගලන ධාරාව. තව කතන්දරයක් තමයි චුම්බක බලය මේ හරිය ඇතිවන මේ මැග්නටික් ෆීල්ඩ් එකේ චුම්බක ශේෂ්ත්‍රයේ ප්‍රබලතාවය මත රඳාපවතිනවා. එතකොට මම ඒක ඉස්සෙල්ලා ඕන ලියන්න මෙතන රඳාපවතිනවා චුම්බක අපි කියනවා චුම්බක ස්‍රාව ඝනත්වය කියලා. චුම්බක ස්‍රාව ඝනත්වය මත රඳාපවතිනවා. F සමානුපාතිකයි B චුම්බක ස්‍රාව ඝනත්වය. මෙතන F සමානුපාතිකයි I මේ ධාරාව මත. ඊළඟට මේ සන්නායකයේ ධාරාව ගලන දිග මෙන්න මේ අතර දිග මේ ධාරාව ගලන දිග කිව්වහම අතර මේ දෙකලට පැනපු දිගවල් අයිති වෙන්නේ නැහැ. කෙලින්ම මේ අතර තියෙන මේ ગેප් එක. ධාරාව යන්නේ ඒ ටිකේ. දැන් මෙහෙම කම්බිය කරන්ට් එක ආවොත් මෙතනින් ඇවිල්ලා මෙහෙ යන්නේ නැහැ. මෙන්න මේ ටිකේ තමයි ඉලෙක්ට්‍රෝන චලනය වෙන්නේ ඒ සීමාවේ. එහෙනම් ධාරාව ගලන දිගට අනුලෝම දිග වැඩි වෙන්න බලය වැඩි. F සමානුපාතිකයි L. අරද ධාරාව ගලන දිග එහෙනම් සාධක තුනයි. එකක් තමයි සන්නායකයේ මත චුම්බක බලය මෙන්න මේ චුම්බක ශ්‍රාව ඝනත්වයට අනුලෝමව සමානුපාතිකයි. දෙවෙනි එක තමයි සන්නායකයේ ගලන ධාරාවට අනිත් එක මෙතන අර්ධ සන්නායකයේ ධාරාව ගලන දිගට. ඒ අනුව ගත්තාම අපිට මෙතනින් එකෙන් දෙකෙන් තුනෙන් අපි ගන්නවා F එකෙන් දෙකෙන් තුනෙන් F කියන එක සමානුපාතිකයි මෙතනදී ගත්තාම B වරක් I වරක් L. එහෙනම් මෙතනින් ගන්න F සමානයි K වරක් B වරක් I වරක් L. K සමාන එක බව පරීක්ෂණාත්මකව පෙන්නලා තිනවා. ඒ අනුව අරද අපි F සමානයි ගන්න B වරක් I වරක්. එතකොට චුම්බක ශේෂ්ත්‍ර පාඩමේ ප්‍රබල සමීකරණයක් F සමානයි BIL. F සමානයි BIL. F සමානයි බිල්. මොකද නම? F සමානයි බිල්.
අර 1යි 2යි සමීකරණ තියෙන්නේ. දැන් මේ ටියුට් එකට සමීකරණ 2යි. මේ සමීකරණේ තව ওই ගැලනෝමීටර් සම්බන්ධ සමීකරණේ විතරයි. 2යි තියෙන්නේ. එවෙන් ගණන් හදන එක කරන්නේ. එහෙනම් කියන්න බලන්න නියපොතු කන දුව අය ඔක්කොම අකුල්ලා දාලා ඇඟිලි ටික නියපොතු කනවා ඊට පස්සේ. ශේෂ්ත්‍රය ඇතුළට කරන්ට් එක මෙහෙට බලය මෙහෙට හාද? තමන්ගේ ඇඟිල්ල ගැන තමන් බලාගත්තාම ඇති දුව. එතකොට ගහන්නේ මෙහෙමද? මෙහෙමද? යන්න නේ යන්න. අර මේ කම්බිතංගරේ තලයේ අත ගන්න. අර උඩට නැටුමක් වගේ. ලෙමින්ගේ වමත් නියමද ලේසි, අමිත්ගේ දකුණත් නියමද ලේසි කියලා කල්පනා කරලා බලන්න.